ඔන්න අද චූටි පණිවිඩයක් කියන්න ආවේ. ඔයාලට මතකද මං ගිය සැරේ මේ වගේ කරාඹු වීඩියෝ එකක් ගෙන ආවා. ඒකේ තුනේ පාට පාට කරාඹු වීඩියෝ එක දැම්ම විතරයි. ඉතින් ඔයගොල්ලෝ ඇවිල්ලා සිං සිං ගාලා ඔක්කොම දාගෙන ගියා. ඔක්කොම ඉවර වුණා. ඔන්න ඉතින් හැමෝම හෙව්වා. අර ඒකේ තිබුණේ කලර් එකෙන් ආපු එක එක කලර්ස් වලින් ආපු කරාඹුනේ. හැමෝම හෙව්වා සුදු පාට ස්ටෝන් එක ආපු කරාඹු නැද්ද කියලා. ඒක එක ජෝඩුවයි තුනේ ඉස්සෙල්ලාම අපි එක්කෙනා ඒක දාගෙන ගියා. ඊට පස්සේ ඉතින් ඔයාලා ඉල්ලපු නිසා මෙන්න මේ විදිහේ සුදු පාට ස්ටෝන් එක ආපු කරාඹු අපි මේ සැරේ ගෙන්නුවා. ඊට පස්සේ මෙන්න මේ විදිහ ගෝල්ඩ් තනිකර ගෝල්ඩ් විදිහට ආපු කරාඹු සෙට් එකකුත් අපි ගෙන ඔයාලට දාගෙන යන්න පුළුවන්. තව දෙයක් තියෙනවා. ආසම දෙයක්, ගොඩක් අය හොයපු දෙයක්. මෙන්න මේ දේ. නෝස් පින්. එක එක කලර්ස් වලින් තියෙනවා, එක එක සයිස් වලින් තියෙනවා. මේ බලන්න චූටි එකේ ඉඳලා ලොකු එකට වෙනකන් කලර්ස් තියෙනවා. මේකේ තියෙනවා චූටිම චූටි ඒවා සිල්වර් කලර් එකකින්. ඔයාලගේ ලොකු ප්‍රශ්නයක් තියෙනවනේ සාමාන්‍ය නෝස් පින් එකක් දැම්මහම ඇතුලෙන් අපහසුතාවයක් දැනෙනවනේ. මේවයි එහෙම කිසිම අපහසුතාවයක් දැනෙන්නේ නෑ. ඇතුලෙන් කරාඹු බෝලයක් වගේ ලොකුවට මොනවාක්වත් අයිටම් නෑ. ඉතින් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නෑ. හෙම්බිරිස්සාවක් ඇඳත් බය වෙන දෙයක් නෑ මේක දාගෙන ගියාට පස්සේ. මෙන් එකයි දාන එක පැත්තකට මෙන් එකක් රුපියල් 300යි වෙන්නේ. ඉතාම සාධාරණ මිලට ගන්න පුළුවන්. එතකොට මේ කරාඹු කාඩ් වල තියෙන මේ කරාඹු ජෝඩුවක් එන්නේ රුපියල් 500යි. මැෂින් එකට දාලා විදින්න පුළුවන්. රිදෙන්නේ නැති වෙන්න. ඔයාලා ගොඩක් අය අතේ විදිනට බයයිනේ. ඉතින් මේ වගේ නම් ඔක්කොම ඔයාලට ඉක්මනට එන්න ඉවර වෙන්න කලින්. බයි.